Beatnuts, Mr. Meth. You know how we do. Se acabó. Free drinks in the house. හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් එකේ Geek ඉතින් ගෙන යන තවත් වීඩියෝ එකට. ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. අදත් බලමු TikTok එකේ trending යන වීඩියෝ එක කොහොමද edit කරගන්නේ කියලා. ඔයා මුලින්ම Google එකට ගිහලා මේ විදිහට search කරගන්න. ඔයා දැන් මේ උඩින් එන link එක touch කරන්න. ඔයා දැන් මෙතනින් use template කියන තැන touch කරන්න. ඔයා දැන් මෙතනින් ඔයා හදාගන්න අවශ්‍ය වීඩියෝ එකට අදාළ ෆොටෝ දෙක තෝරලා දෙන්න. දැන් ඔයාට මේ විදිහට වීඩියෝ ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන්. ඔයා මෙතන දෙන export කියන බටන් එක touch කරලා මේක gallery එකට save කරගන්න.